ඒ ප්‍රශ්නය හා සමගාමී ප්‍රශ්නයක් තියෙන්නේ. අර උද්දච්ච පරිලාහොන්ති කියලා එතන උඩින් කියලා තියෙනවා. ආයේ අර පරිලාහ නොහොන්ති කියලා තියෙන්නේ ස්වාමීන් වහන්සේ අර වෙන් කරලා ඝාතනය කරලා ඉවත් කරද්දී ආයේ වෙන් කරලා ඝාතනය කරන්න දෙයක් ඉතිරි වෙන්නේ නැහැ කියන අදහසද? නොහොන්ති කියන්නේ නැවත ආයේ උපදින්නේ නැති වෙන විදිහටම කපලා අයින් කරලා අස් කරනවා. අනේ නොහොන්ති කියන්නේ. ස්වාමීන් වහන්සේ අනික් පැනය සාරිපුත්ත මහා රහතුන් වහන්සේ ධර්මය මුල්වරට අසාධන ගන්න අස්සජි රහතුන් වහන්සේගෙන් එවිට උන්වහන්සේ අහනවා අර කිං වාදී කියන අදහස උන්වහන්සේ ගැඹුරු විග්‍රහයක් ගැන අහනවා. ඉන් පසුවත් උන්වහන්සේ බොහෝ විට දේශනා කරන්නේ ධම්මවාදී සූත්‍ර එහෙම රාගස්ස පහනාය මොහස පහනාය ධම්මස පහනාය එතේ ලෝකේ ධම්මවාදිනවා. ඒ කියන්නේ රාගය ද්වේෂය මොහය ප්‍රහාණය කරන්නේ යම් කිසි කෙනෙක් ධර්මයක් විනිවිද කරනවා නම් ඔහු තමයි ධර්මවාදියා කියලා. එතකොට ස්වාමීන් වහන්සේ මේ උන්වහන්සේ අර දැඩි ගැඹුරු විග්‍රහයන් මත උන්වහන්සේගේ ප්‍රඥාව මත උන්වහන්සේ ධර්ම විග්‍රහ කරනකොට අර බුද්ධ භාෂිතේට කියන්නේ බුදු පියාණන් වහන්සේ තම අවස්ථාවන්වල උන්වහන්සේට ධර්මාසනය බාර දීලා අර උන්වහන්සේට අපහස අවස්ථාවවලදී එතනින් නික්මෙනවා. එතකොට ස්වාමීන් වහන්සේ භාෂිතේ වෙනසක් සිදු වෙනවද කොහොමද? දැන් මෙහෙමයි බුදුහාමුදුරුවෝ බොහෝ තැන්වලදී ඒ මහා ප්‍රඥන් වහන්සේලා කීප දෙනෙක් විශේෂයෙන්ම මහා සාරිපුත්ත හාමුදුරුවෝ ඒ වගේම මහා කච්චායන හාමුදුරුවෝ ටිකක් ගැඹුරු බලවත් සූත්‍ර මදුපෙන්ඩික සූත්‍ර වගේ සූත්‍ර දේශනා කරලා තියෙන්නේ ඉතාමත්ම ගැඹුරු සූත්‍ර මහා කච්චායන හාමුදුරුවෝ. ඒ නිසා බුදුහාමුදුරුවෝ බොහොම වර්ණනා කළා මහා කච්චායනෝ පඬිතෝ කියලා. ඉතින් ඒ අනුව ඒ වගේ කීප දෙනෙක් බුදුහාමුදුරුවෝ ඇති තැන්වලදී හෝ නැති තැන්වලදී යම් යම් දේශනා කරලා මිනිසුන්ට මේ මඟ පහදා දුන්නාම ඒවා බුද්ධ භාෂිතයේ හැටියට බුදුහාමුදුරුව අනුදැන වදාලා ශ්‍රාවක භාෂිතයේ බුද්ධ භාෂිතයක් බවට පත් කළා. වහන්සේට නෝගී කායක සුවත්වේ.